Bunty, did you do homework? Homework? මොන homeworkද? ඇයි මතක නැද්ද? ටීචර් දුන්නේ සිංහල sentences ටිකක් ඉංග්‍රීසි වලට translate කරන්න කියලා. Oh, I forgot. මට අමතක වුණානේ. අපේ ටීචර් දන්නේ නැහනේ කොල්ලන්ට ගෙවල් වල තියෙන වැඩ. ගෙවල් අතු ගන්න ඕන, අම්මට උයන්න උදව් කරන්න ඕන, නංගි බලා ගන්න ඕන. ඉතින් කොහෙද අප්පා මේ සිංහල වාක්‍ය ඉංග්‍රීසි වලට translate කරන්න time එක? එහෙනම් අද ටීචර්ට හොඳට જાතිය අමතයි. දන්නවනේ ඉතින් ටීචර් කේන්ති ගියාම කාලිගේ ලොකුවක් අවගේනේ. මේ ටිකරි please give me your homework book. පොඩි කොප්පයක් ගහලා දෙන්නම්. ඔයා ඉතින් මගේ බොක ෆිට් එකනේ. If you give me 20 rupees, I will give you my homework book. රුපියල් 20ක් දුන්නොත් මගේ homework book එක දෙනවා sentences ටික බලා ගන්න. ටිකරි දැන් පගාව ගන්නත් පුරුදු වෙලානේ. ඒක තමයි එදා කිව්වේ I like to be a policeman කියලා. Singiti, our teacher is too late today. Sometimes she may be coming now. There, our teacher is coming. Today she is very beautiful. She is wearing a new sari. Are you crazy? ඔයාට පිස්සුද? ඔය සාරිය කොහෙද new? මම ඉස්කෝලේට ආපු දවසේ ඉඳන් ටීචර් කන්දිනවා. ඔයා ඉස්කෝලේට ඇවිල්ලා කොච්චර කාලද? මේ යන්නේ 7 වෙනි අවුරුද්ද. Good morning children. Good morning teacher. I am little bit late today. Little bit late නෙවෙයි teacher, too late. තව විනාඩි 10යි තියෙන්නේ period එක ඉවර වෙන්න. Oh really? When I was coming to class, I met our vice principal. දන්නවනේ ඉතින් සර් එක කතාවට වැටෙනාම ගැලවීමක් නැහනේ. අම්මෝ අපේ vice principal කාර්ය කරන සර් අනංග රජෙක් පුදුම මනමාලකමක් තියෙන්නේ. ඒක නම් ඇත්ත. අර අපිට විද්‍යාව කරන කුසුම ටීචර්ගේ සාරි පොටෙන් ඇදලා කේස් එකකුත් දියාලුනේ. හයියෙන් කියන්න එපා බං ටීචර්ට ඇහි. Children, today I am going to teach you present continuous tense. ඒ කියන්නේ මේ වෙලාවේ කරමින් සිටින නොයසේනම් කර සිටින ක්‍රියා විස්තර කරන්න ගන්න වාක්‍ය රටාව. දැන් මම මොකද කරන්නේ? What am I doing? ටීචර් හිටගෙන ඉන්නවනේ. No, now I am teaching. මම උගන්වමින් ඉන්නවා. ඔයාලා? We are learning. Very good children. කුමාරි is sleeping. අර අන්තිම පියලියේ සද්දන්ත කුලේ කුමාරි she is sleeping. Not only කුමාරි, මානෙලි is also sleeping. අයියෝ යාලා රැට නිදාගන්නේ නැද්ද? security job එකක්වත් කරනවද? Stop talking nonsense. ඔය විකාර කතා කරන එක නවත්තන්න. Listen to me very carefully. I am teaching English. මම ඉංග්‍රීසි උගන්වමින් ඉන්නවා. You are learning English. ඔයාලා ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. මේ වෙලාවේ අපි දෙගොල්ල කරමින් සිටින දේවල් තමයි ඒවා. අන්න ඒ වගේ වාක්‍ය වලට තමයි අපි ඉංග්‍රීසියෙන් කියන්නේ present continuous tense වාක්‍ය කියලා. හොඳයි ටිකිරි. ඔයා ටීවී බල ඉන්නකොට ඔයාගේ අම්මා අහනවා ටිකිරි what are you doing කියලා. ඔයා කොහොමද එතකොට උත්තර දෙන්නේ? I am watching TV. Very good ටිකිරි. Very good. හොඳයි. බන්ටි රෙදි සෝදා ඉන්නකොට අම්මා අහනවා what are you doing කියලා. කොහොමද බන්ටි උත්තර දෙන්නේ? අනේ ටීචර් මන් රෙදි හොදන්නේ නැහනේ. අම්මා තමා මගේ පොඩි කලෙසමේ ඉඳන් හොදන්නේ. Okay. Just imagine. නිකන් හිතන්නකෝ. රෙදි සෝදනවා කියලා කොහොමද උත්තර දෙන්නේ? I am washing my clothes. Very good බන්ටි. Very good. හැබැයි බන්ටි ඉතින් දැන් ලොකු ළමයෙක්නේ. දැන් තමන්ගේ රෙදි තමන් සෝදා ගන්න ඕන. හොඳයි. චූටිගෙන් අහනවා චූටි පොතක් කියවා ඉන්නකොට අම්මා චූටි what are you doing කියලා. උත්තරේ කියන්න බලන්න. I am reading a book. Very good චූටි. Very good. හොඳයි. එතකොට අපි present continuous tense වාක්‍යයක් නිර්මාණය කරනකොට am is ාට පසුව ක්‍රියාපදය ing ස්වරූපයෙන් තමයි තියන්නේ. කොහොමද කියන්නේ සිඟිති? තාත්තා වත්තේ වැඩ කරමින් සිටිනවා කියලා. Father is working in the garden. Am I correct teacher? Very good සිඟිති. Very good. You are correct. හොඳයි. දැන් හැමෝම present continuous tense වාක්‍ය එක ගානේ කියන්න බලන්න. හොඳ ළමයි වගේ. I will start teacher. I will start. They are playing cricket. Very good. I am working on the computer. චූටි කම්පියුටර් එක උඩ නැගලාද වැඩ කරන්නේ? on the computer කියලා කිව්වේ. නෑ බන්ටි. චූටි හරි. යම්කිසි device එකක් සමග වැඩ කරමින් ඉන්නවා නම් අපි ගන්න නිපාත පදේ තමයි on. On the laptop, on the computer, on the phone. අන්නේ විදිහට. That sentence is correct. ඇද්ද පඬිතයා. දන්න කි දේවල් කියන්න ආවා. හූ. ටීචර් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ මම මහත් වෙනවා කියලා?
සිඟිති කොහෙද මහත් වෙන්නේ? හූනෙක් වගේනේ. මම නෙවෙයි යන්නේ අපේ චූටියක් නිතරම කියන වාක්‍යයක්. දවසින් දවස මම මහත් වෙනවා. එයා නිතර මේ වාක්‍යය කියනවා. ඒකයි මං ටීචර්ගෙන් ඇහුවේ. හොඳ ප්‍රශ්නයක්. මම මහත් වෙනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ I am getting fat. I'm getting fat කියන්නත් පුළුවන්. I am කෙටි කරනවා I'm getting fat. එතකොට ටීචර් දවසින් දවස කියන්න ගන්න අපි day by day නේ. I'm getting fat day by day. I'm getting fat day by day. හොඳයි. තව කවුද වාක්‍ය කියන්නේ? කියන්න බලන්න. කටහුරු වෙන්නත් එක්ක. ටීචර් I'm singing a song. හරි නේද sentence එක? Very good Bunty, very good. දාන්න ටිකිරි 5ක්. Bunty, I know that you can sing songs well. Can you sing a song now? I'm shy teacher. Don't be shy. Please sing a song. Okay teacher, I will start. මැනිකේ මගේ හිතේ මුදුවේ නුරා හැඟුම් යාවී ඇවිලේවි නෙරියේ නුබේ නගේ මගේ නෙත්තෙහා මෙහා යාවී සිහිවේවි මා සිත ළඟම දැවටෙනා හුරු පෙමක පැටලෙනා රුවනාරේ මනහාරේ සුකුමාලි නුඹ තමා මැනිකේ මගේ හිතේ. අපෝ මං හිතුවේ ළමා ගීතයක් කියයි කියලා. මැනිකක් ගන්න කීවේ. කමක් නෑ. කොහොම හරි බන්ටි චැලෙන්ජ් එක බාරගත්තනේ. හොඳයි. ඒ වගේම ළමයි අපි ප්‍රසන්ට් කන්ටිනියස් ටෙන්ස් එක ගන්නවා නුදුරු අනාගතයේදී කරන්න සැලසුම් කරලා තියෙන ක්‍රියා ප්‍රකාශ කරන්න. උදාහරණයක් වශයෙන් මම ලබන මාසේ කැනඩාවට යන්න ඉන්නේ. කොහොමද ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I am flying to Canada next month. මේ වාක්‍යයක් කියන්නේ අපි එතකොට present continuous tense එකෙන් I am flying to Canada next month. ටීචර් fly කියන්නේ ඉගිලෙනවටනේ. ඉගිලෙනවට වගේම බන්ටි fly කියනවා අපි යම්කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවට. අපි කොහොමත් කැනඩාවට යන්නේ ගුවනින්නේ. ඒ නිසා තමයි I am flying to Canada කියලා කිව්වේ. clear නේද? Okay teacher, it's clear to me. Thank you very much. තවත් මම example එකක් කියන්නම්කෝ. I'm going to Kumari's birthday party tomorrow. I'm going to Kumari's birthday party tomorrow. මේ වාක්‍යයෙන් අදහස් කරන්නේ ළමයි මම හෙට කුමාරිගේ බර්ත්ඩේ පාටි එකට යන එක යනවාමයි කියන එක. කුමාරිගේ බර්ත්ඩේ පාටි එකට යන්න හැමදේම රෙඩි කරලා තියෙන්නේ. යන්න විතරයි දැන් තියෙන්නේ. අන්න ඒ අදහස මෙන්න මේ වාක්‍ය තුල ගැබ් වෙලා තියෙනවා. I'm going to Kumari's birthday party tomorrow. එතකොට ටීචර් ප්‍රශ්න අහන්නේ කොහොමද අපි present continuous tense එකෙන්? ඒක හරිම ලේසි. ළඟ ඉන්න එක්කෙනාගෙන් ප්‍රශ්න අහනකොට අපි නිතරම are you භාවිත කරනවා. ඔයා පොතක් කියවමින්ද ඉන්නේ? Are you reading a book? ඔයා යනවද? Are you leaving? ඔයා පැලවලට වතුර දමමින්ද ඉන්නේ? Are you watering the plants? තේරුණා නේද සිඟිති? හරිම ලේසි ප්‍රශ්න අහන්නත්. එතකොට ටීචර් ඇය ටීවී බලමින්ද ඉන්නේ කියලා අහන්නේ කොහොමද? ඒකත් හරිම ලේසිනේ අහන්න බන්ටි. ඇය ටීවී බලමින් ඉන්නවා. She is watching TV. ප්‍රශ්නේ අහනකොට is ඉස්සරහට ගන්නවා. Is she watching TV? Is she watching TV? ඇය ටීවී බලමින්ද ඉන්නේ. හරිම ලේසි නේද? Okay teacher, thank you very much. Okay children, now I am going to wind up the class. See you again. Have a nice day. Bye. Have a nice day teacher. Bye. Bye.